සුබදවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලා දැකලා තියෙනවද මෙන්න මේ විදිහේ animation නැත්තම් text line එකක් සමහර videos වල යනවා. ඉතින් මේක ගොඩක් අපිට televisions වල බලා ගන්න පුළුවන්. ඉතින් televisions වල කරන්නේ අද මම මේ ඔයාලට කරලා පෙන්නන process එක නෙවෙයි වෙන්න පුළුවන්. හැබැයි ඔයා Adobe Premiere තුල වැඩක් කරද්දී ඔයාට අවශ්‍ය වුණොත් මේ විදිහේ text information එකක් නැත්තම් text bar එකක් ඔයාගේ වීඩියෝ එකට පහතින් animate කරන්න නැත්තම් left ඉඳන් right වලට යවන්න නැත්තම් right වල ඉඳන් left වලට යවන්න. ඉතින් අද කතා කරන්නේ කොහොමද ඒ විදිහේ වැඩක් කරගන්නේ කියලා. ඉතින් සමහර වෙලාවට මේවට එක templates අපිට බලා ගන්න පුළුවන් Adobe Premiere වලට වෙන්න පුළුවන්. හැබැයි අද මම කතා කරන්නේ කොහොමද මේ effect එක නැත්නම් මේ animation එක manual create කරන්න වෙන්නේ Adobe Premiere තුලින්. ඉතින් කතා කරමු මේ ගැන. හැමදාමත් වගේ මතක් කරනවා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි notification bell icon එක press කරොත් ඔයාලට හැකියාවක් තියෙනවා අපි වීඩියෝ එකක් කරපු ගමන්ම ඒ වීඩියෝ එක ගැන දැනුවත් වෙන්න. ඒ වගේම තමයි සුපුරුදු පරිදි අද program එක host කරන මම SG Fernandes. ඉතින් මම මේ විදිහට Adobe Premiere software එක open කරගෙන තියෙනවා. මම මෙතන open කරගෙන තියෙනවා මම කලින් ඔයාලට demonstrate කරන්න හදපු text එක. ඔයාලට පේනවා ඉතින් ඒක animation එකක් විදිහට animate වෙනවා අපේ screen එකට පහතින්. ඉතින් මං මගේ මේ හදාගත්ත ටෙක්ස්ට් එක පොඩ්ඩක් විතර පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මම මෙන්න මෙතනට ගේනවා මගේ play head එක. ඔයාට ඕන තැනක මේක create කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට කලින් මගේ මේ in out point clear කරගන්න ඕන. ඒකට මම මගේ in out point තියෙන selection එක උඩ right click කරලා clear in and out කියන option එක press කරනවා. ඊට පස්සේ මට මගේ in out එක clear කර ගැනීමේ හැකියාව තියෙනවා. right ඊට පස්සේ මම මුලින්ම කරන්නේ මට අවශ්‍යයි rectangle එකක් draw කරගන්න. ඒකට මම කරන්නේ Adobe Premiere වල tool panel එකට එනවා මේ පැත්තේ. tool panel එකේ අපිට shape tool එක මේ විදිහට බලා ගන්න පුළුවන්. default ඔයාට එන්නේ මෙන්න මේ විදිහට pen tool එක. pen tool එක click කරගෙන ඉන්න. එතකොට ඔයාට ඒක ඇතුලේ තියෙන shapes බලා ගන්න පුළුවන්. සමහර විට ඔයා Adobe Premiere පරණ version එකක් නම් use කරන්නේ මේ විදිහට shape tool එක බලා ගන්න වෙන්නේ නැහැ. සමහරලාට සමහර versions වල මේ විදිහට text tool එක බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් එහෙම වුණොත් ඔයාලට හැකියාව තියෙනවා Adobe Photoshop වලින් මේ විදිහේ text bar එකක් create කරලා background එක off කරලා ඒක PNG එකක් විදිහට save කරලා Adobe Premiere එකට import කරගෙන ඒක animate කරන්න පුළුවන්. හරි මම මුලින්ම කරන්නේ මගේ shape එක ඇඳ ගන්නවා. මට අවශ්‍ය rectangle shape එකක්. මම විතර rectangle shape එක අරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මට අවශ්‍ය shape එක මේ විදිහට draw කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයාට කැමති මහතකට හදාගන්න පුළුවන්. මෙච්චර මහතක් අපිට මේ වැඩේට practical නෑ. ඒක නිසා මම හීනි line එකක් තමයි create කරගන්නේ. මගේ වීඩියෝ එකටත් ලොකු disturb එකක් නැති line එකක් මම මේ විදිහට draw කරගන්නවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේකේ color එක change කරගන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ essential graphic panel එකට යන්න. essential graphic panel එක වගේ interface එකේ නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ window කියන menu එකට එන්න. window කියන menu එකේ මේ විදිහට essential graphic panel එක ඔයාට අරගන්න පුළුවන්. ඉතින් මේ essential graphic panel එකක් තියෙන්නේ ඔයා Adobe Premiere අලුත් version එකක් use කරනවා නම් විතරයි. හරි ඔයාට මෙතනින් appearance එකෙන් ඔයාට fill color එක change කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට stroke එකක් අවශ්‍ය නම් stroke එකක් add කරගන්න පුළුවන්. මෙතන මම fill color එක විදිහට yellow වගේ color එකක් use කරනවා. හරි ඊට පස්සේ මගේ rectangle එකේ වැඩේ ඉවරයි. ඊට පස්සේ මට ඕන text එක type කරගන්න. text එක type කරගන්න මම කරන්නේ නැවතත් toolbar එකට යනවා. toolbar එකේ මෙතන මට text tool එක බලා ගන්න පුළුවන්. මම text tool එක select කරනවා. ඊට පස්සේ මම screen එකේ මේ විදිහට එක පාරක් select කරනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ කැමති text එකක් type කරගන්න. ඉතින් මම මෙතනදී සිංහල text එකක් තමයි use කරන්නේ. මම කලින් type කරගත්ත text එකක් copy කරගෙන තියෙනවා. ඉතින් මම control V press කරලා මේක paste කරගන්නවා. හරි ඊට පස්සේ අපිට පුළුවන් මේ text එකේ position එක හදාගන්න. essential graphic panel එකට ඇවිල්ලා අපේ text layer එක select කරලා ඔයාට මෙන්න මේ section එකෙන් පුළුවන් මෙන්න මේ values දෙක වෙනස් කරලා position එක කැමති විදිහකට හදාගන්න. මම මේ විදිහට position එක මට ඕන විදිහට හදාගන්නවා. මෙන්න මේ ගානට වගේ. ඊට පස්සේ මම ටිකක් වම් අත පැත්තට මේ ටෙක්ස්ට් එක ගෙනියනවා. ඒ කියන්නේ rectangle එකේ මුල් හරියට වගේ. ඒ වගේම තමයි ඔයාට මෙතන තියෙන අනිත් details නැත්නම් parameters වෙනස් කරලා text එකේ size එක වෙනස් කරගන්න මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඔයාට හැකියාව තියෙනවා මෙතනින් font එක change කරන්න. ඒ වගේම මෙන්න මෙතනින් ඔයාට හැකියාව තියෙනවා font size එක උනත් change කරගන්න. ඉතින් ඔයාට පේනවා ඇති මේ font එක ටිකක් විතර ලොකු වැඩි. ඔයාට පේනවා ඇති rectangle එකෙන් පිටට අකුරු පැනලා තියෙනවා. ඉතින් ඒක නිසා මට ඕන මේක ටිකක් resize කරගන්න. ඒකට මම කරන්නේ keyboard එකේ control එක press
press කරගෙන මුලින්ම text එක highlight කරලා ඉන්න ඕන. මම මේ විදිහට text එක select කරලා Control A press කරලා highlight කරනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතනින් Control එක press කරගෙන මේ විදිහට value එක select කරලා වම් අත පැත්තට drag කරනවා. මෙන්න මේ ගානට වගේ. හරි, ඒ ගාන ඕකේ. ඊට පස්සේ මම මෙන්න මෙතනට ඇවිල්ලා position එක වෙනස් කරගන්නවා මෙන්න මේ විදිහට. ඒකත් control එක press කරගෙන කරාම අපිට smoothly මේ වැඩේ කරගන්න පුළුවන්. මම ටිකක් වම් අත පැත්තට ගේනවා මේ විදිහට. හරි, අපේ basic වැඩේ ඉවරයි. text එකක් type කරගත්තා, rectangle එක හදාගත්තා. ඉතින් මම නැවතත් timeline එක පැත්තට එනවා. ඊට කලින් මම move tool එකට switch වෙලා ඉන්නේ. මේ තියෙන්නේ මගේ text එක සහ rectangle එක තියෙන layer එක. මම මේක ටිකක් විතර extend කරගන්නවා මෙන්න මේ ගානට වගේ. ඊට පස්සේ අපිට එන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නය තමයි මේ text එකේ ප්‍රමාණයට මේ rectangle එක නැති එක. ඒක මම ඔයාලට පෙන්නන්නම්. timeline එකේ තියෙන මගේ මේ shape layer එක select කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ position වලට එනවා effect control එකේ. මම first position එක මේ විදිහට කරලා වෙනස් කරගන්නවා. ඔයාලට පේනවා ඇති text එක තියෙනවා. හැබැයි rectangle එක භාගයක් දුරට තියෙන්නේ. ඉතින් ඒක අපිට ගොඩක් ලේසියෙන් හදාගන්න පුළුවන්. ඒකට මම කරන්නේ මගේ screen එක ටිකක් zoom out කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ text එක මෙන්න මේ හරියට වගේ තියෙනවා. මට ඕන මගේ shape layer එක මෙන්න මේ හරියට විශාල කරගන්න නැත්නම් දික් කරගන්න. ඒකට මම කරන්නේ නැවතත් මම timeline එකේ මගේ layer එක select කරගෙන ඉන්නේ. මේ layer එක ඇතුලේ තමයි මගේ text එක සහ shape එක දෙකම තියෙන්නේ. ඊට පස්සේ essential graphic වලට ඇවිල්ලා මගේ shape එක select කරගන්නවා. shape එක select කළා මම ඒක මෙන්න මෙතනට ඇවිල්ලා ටිකක් ඇද ගන්න ඕන. හැබැයි ඔයා මේ විදිහට screen එක කුඩා කරගෙන ඉද්දි ඔයාට මේ වැඩේ හරියටම කරන්න බෑ. ඉතින් ඒක නිසා මම මෙතන 25 කියන එක ටිකක් විතර වැඩි කරලා අපි බලමු. right, දැන් අපි බලමු. අන්න හරි, දැන් පුළුවන් අපිට shape එක විශාල කරගන්න. මම මේක ටිකක් විතර වැඩිපුර මෙහෙට drag කරනවා. ඊට පස්සේ අපි නැවතත් 25ට දාලා බලමු. හරි, මම හිතන්නේ okay. ඊට පස්සේ මම කරන්නේ මගේ layer එක select කරලා මම නැවතත් position වලට ගිහිල්ලා first value එක select කරලා වම් අත පැත්තට drag කරනවා මෙන්න මේ විදිහට. right, ඊට පස්සේ මම නැවතත් මගේ screen එක fit කියන එකට change කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ text එක ඉවර වෙලා. හැබැයි අපේ shape layer එක ටිකක් වැඩිපුර ඇදිලා තියෙනවා. නැවතත් මම කරන්නේ essential graphic වල shape එක select කරනවා. ඊට පස්සේ අපි ඒක ආයේ resize කරගමු. හරි, දැන් අපේ වැඩේ ගොඩක් දුරට සම්පූර්ණයි. ඊට පස්සේ මම කරන්නේ timeline එකේ මගේ playhead එක ගේනවා මගේ මේ shape layer එක මුලට. ඒ කියන්නේ text එකයි shape එකයි තියෙන layer එක මුලට. ඊට පස්සේ මම කරන්නේ නැවතත් යනවා effect control එකට. effect control panel එක නැත්තම් ඒකත් ඔයාට මේ window කියන menu එකෙන් අරගැනීමේ හැකියාව තියෙනවා. effect control කියලා menu එක තියෙනවා. ඊට පස්සේ ඔයාට මතක ඇති අපි මෙතන vector motion වල මේ first value එක වෙනස් කරලා අපේ මේ text එක සහ shape එක ටිකක් මෙහෙට ගත්තා. මට ඕන නැවතත් ඒක screen එකේ දකුණු පැත්තට ගෙනියන්න. ඒක නිසා මම කරන්නේ මෙතන first value එක select කරලා මේ විදිහට දකුණු අත පැත්තට drag කරනවා. මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පේනවා ඇති අපේ text එක screen එකේ දකුණු අත පැත්තට move වෙනවා. මම screen එකෙන් පේන්නේ නැති ගානටම ඒක move කරගන්නවා. right. ඒ වගේම තමයි මේ position එක ඔයාට vector motion එකෙන් හදන්නත් පුළුවන්. නැත්නම් මේ video යටතේ motion කියලා එකක් තියෙන්නේ. මෙතන position එක adjust කරලාත් ඔයාට මේ වැඩේ කරගැනීමේ හැකියාවක් තියෙනවා. දෙකම එකයි. දෙකෙන් එකක් ඔයාට කැමති විදිහකට තෝරගන්න පුළුවන්. හරි, ඊට පස්සේ මම කරන්නේ මේ vector motion එකේ ඔයාට පේනවා ඇති position කියලා option එක තියෙනවා. මම ඒක ඉස්සරහින් තියෙන stopwatch එක එකපාරක් press කරනවා. දැන් ඔයාට පේනවා ඇති අපේ මෙතන keyframe timeline එකේ එක key එකක් add වුණා. ඊට පස්සේ මම මේ playhead එක තරමක් ඉස්සරහට ගෙනියනවා මෙන්න මේ ගානට වගේ. ඊට පස්සේ මම කරන්නේ මෙතන නැවතත් vector motion එකට ඇවිල්ලා position එක වම් අත පැත්තට drag කරනවා මෙන්න මේ විදිහට. එකපාරක් drag කරා අපිට දිගටම drag කරන්න මදි. ඊට පස්සේ මම කරන්නේ ආයෙත් select කරනවා ආයෙත් drag කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ හරියෙන් වගේ අපේ text එක සහ shape එක ඉවර වෙනවා. මම මේ හරියෙන් stop කරනවා. ඊට පස්සේ මම කරන්නේ play head එක මුලටම ගෙනහිල්ලා අපි බලමු මේක play කරලා මොන විදිහටද play වෙන්නේ කියලා. වෙන්න පුළුවන්. ඉතින් මමත් පෞද්ගලිකව ඔයාලට එහෙම suggestions right. ඔයාට පේනවා ඇති speed එක ටිකක් වැඩි මේක animate වෙන. ඉතින් speed එක හදාගන්න ඔයාට කරන්න තියෙන්නේ යන්න නැවතත් keyframe timeline එකට නැත්නම් අපේ effect control එකට මේ තියෙන අපි create කරපු keys දෙක. මේක තමයි පළවෙනි key එක, මේක තමයි අවසාන key එක. මේ අවසාන key එක select කරන්න ඒක ටිකක් add කරන්න. ඒ කියන්නේ පළවෙනි key එක සහ දෙවෙනි key එක අතරේ තියෙන distance එක නැත්නම් පරතරය ටිකක් වැඩි කරගන්න. මම මේ විදිහට
වෙනස් කරනවා. ඒ වගේම තමයි ඔයාට ඇනිමේෂන් එක ස්පීඩ් වෙන්න ඕන නම් මේ විදිහට ඩිස්ටන්ස් එක අඩු කරන්න. එතකොට ඔයාගේ ඇනිමේෂන් එක ස්පීඩ් කරගන්න පුළුවන්. මෙතනදී මට ඕන ඇනිමේෂන් එක ස්ලෝ කරගන්න. මම ඒක නිසා මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ අපි බලමු නැවතත් මේක ප්ලේ කරලා වෙන්න පුළුවන්. ඉතින් මමත් පෞද්ගලිකව ඔයාලට එහෙම සජෙෂන්ස් දීලා තියෙනවා. හරියට thumbnails හදුවොත් අපිට ගොඩ දෙනෙක්ගේ attraction එක ගන්න පුළුවන්. හරි right මේ ගාන perfect. මේ ඇනිමේෂන් එකේ පොඩි වැරද්දක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ හරියට විතර ගිහිල්ලා මේක stop වෙනවා. ඒ කියන්නේ ඇනිමේෂන් එක නතර වෙනවා. ඒක fix කරගන්න නැවතත් මගේ මේ ලේක ටිකක් විතර මේ විදිහට extend කරගන්නවා. ඊට පස්සේ මම නැවතත් යනවා මගේ දෙවනි key එකට මෙන්න මේ key එකට. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන arrow select කරලා මේ keys අතරේ switch වෙන්න. මම අවසාන key එකට යනවා. ඊට පස්සේ අවසාන key එකේ ඇනිමේෂන් එක සටහන් වෙලා තියෙන්නේ මේ විදිහට. මම නැවතත් කරන්නේ position වල first value එකට ගිහිල්ලා ඒක වම් මත පැත්තට drag කරලා අපේ shape එක සහ text එක display එකේ නැති වෙලා යනකම්ම position එක හදා ගන්නවා. ඊට පස්සේ අපි බලමු මේක play කරලා YouTube වල සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මමත් පෞද්ගලිකව ඔයාලට එහෙම සජෙෂන්ස් දීලා තියෙනවා. හරියට thumbnails හදුවොත් අපිට ගොඩ දෙනෙක්ගේ attraction එක ගන්න පුළුවන්. හරි tags දැම්මොත් අපිට අපේ වීඩියෝ එක උඩට ගේන්න පුළුවන්. මේ වගේ নানা ප්‍රකාර දේවල් මමත් ඇතුළුව ගොඩක් දෙනෙක් කියලා තියෙනවා සහ කියමිනුත් ඉන්නවා. ඉතින් මේ විදිහට දැන් ඔයාලට පේනවා ඇති අපේ වැඩේ සාර්ථකයි. ඒ වගේම තමයි අපි හිතුම් මේක ඔයාගේ වීඩියෝස් වලට නැවත යූස් කරන්න ඕන. ඉතින් මේක නැවත හදා ඉන්න එක කරදරයි. අපිට පුළුවන් මේක ටෙම්ප්ලේට් එකක් විදිහට සේව් කරගන්න. ඒකට කරන්න තියෙන්නේ ඔයාගේ මේ ලේක සිලෙක්ට් කරලා යන්න මෙතන graphic කියන මෙනු එකට. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් export as a motion graphic template කියලා option එකක් තියෙනවා. මේක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට මේ විදිහේ window එකක් එනවා. ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ motion graphic එකට කැමති නමක් දෙන්න. හරි ඊට පස්සේ මේ window එක ඕකේ කරනවා. හරි ඊට පස්සේ මම නැවතත් essential graphic panel එකට යනවා. මෙතන browse කියන එකට යනවා. browse කියන එකට ඇවිල්ලා මම මෙතන search කරනවා text bar කියලා. right මේ තියෙන්නේ අපි save කරගත්ත animation එක. මට සරලවම කරන්න තියෙන්නේ next time video එකක් edit කරද්දි මේ text template එක මේ විදිහට drag කරලා මගේ timeline එකට drop කරන්න. ඊට පස්සේ සුපුරුදු පරිදිම අපේ text animation එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි හිතමු ආගේ Adobe Premiere එකේ මම මේ කියලා දීපුව කරන්න features නැහැ. සමහර විට පරණ version එකක් නිසා වෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් කොහොමද මේක Photoshop වලින් create කරගන්නේ? ඉතින් මම roughly ඔයාලට කියලා දෙන්නම් Photoshop වලින් මේක create කරන්න හැටි. මම Photoshop එක open කරගන්නවා. ඊට පස්සේ මම create new කියන option එකෙන් අලුත් canvas එකක් create කරගන්නවා. ඊට පස්සේ ඒකේ width එක 1920ක්, height එක 1080ක්, ඒ වගේම resolution එක 300ක් විදිහට මම දීලා අලුත් page එකක් create කරගන්නවා. ඒ වගේම තමයි page color එක විදිහට මම white color එක නෙමෙයි ඒක black color කරගන්නවා. ඊට පස්සේ create කියන option එක press කරනවා. ඊට පස්සේ මම මුලින්ම කරන්නේ යනවා shape tool එකට. shape tool එකේ shortcut එක U. ඔයාට මෙන්න මෙතනින් shape tool එක බලා ගන්න පුළුවන්. මේක select කරගෙන හිටියාම මේක ඇතුලේ තියෙන shapes ටික ඔක්කොම open වෙනවා. ඊට පස්සේ rectangle shape එක මම මේ විදිහට ගන්නවා. ඊට පස්සේ මට අවශ්‍ය rectangle එක මේ විදිහට draw කරනවා. මට ඕන width එක height එක අරගන්නවා. හරි ඊට පස්සේ මම කරන්නේ ලේ පැනල් එකේ මේ තියෙන මගේ shape layer එක එක double click කරලා මම මේ විදිහට color එක මට ඕන color එක දාගන්නවා. මෙන්න මේ color එක. ඊට පස්සේ මට ඕන text එක type කරගන්න. ඒකට මම කරන්නේ text tool එක අරගන්නවා. text tool එක අරගෙන text එක එකපාරක් click කරන්නේ නැහැ screen එකේ. මම මේ විදිහට click and drag කරනවා. එතකොට මට මේ විදිහට text box එකක් create කරගන්න පුළුවන්. text box එකේ height එක මගේ rectangle එකට match වෙන විදිහට හදා ගන්නවා. මෙන්න මේ ගානට වගේ. ඊට පස්සේ මම already text එකක් copy කරගෙන තියෙනවා. මම කරන්නේ control V press කරලා මේ විදිහට paste කරගන්නවා text එක. ඊට පස්සේ මම text box එකෙන් ටිකක් විතර පිටට ඇවිල්ලා මේ විදිහට drag කරනවා. එතකොට අපිට මේ විදිහට අපේ text එක බලා ගන්න පුළුවන්. ඉතින් text එකේ size එක ලොකු වැඩි නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට double click කරා Control T press කරලා character edit එක ගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන first option එක select කරලා mouse එක මේ විදිහට scroll කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට text එකේ size එක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම නැවතත් move tool එක ගන්නවා. ඒ වගේම තමයි ඔයාලට සිංහල typing සහ Photoshop ගැන ඉගෙන ගන්න ඕන නම් මෙන්න මේ දකුණු අත පැත්තේ card එකක් කැපි වෙනවා. ඒක select කරලා ඔයාලට හැකියාව තියෙනවා සිංහල typing සහ Photoshop ගැන තව දුරටත් ඉගෙන ගන්න. Photoshop ගැන ඉගෙන ගන්න ආසයි නම් මම ඊට පස්සේ කරන්නේ මගේ මේ text එකේ color එක ටිකක් වෙනස් කරගන්නවා. text එක select කරා Control A press කරලා ඔක්කොම highlight කරගත්තා. අපි white color එක මේ විදිහට දාගමු ටිකකට.
හරි ඊට පස්සේ මම නැවතත් move tool එක ගන්නවා move tool එක අරගෙන මම නැවතත් එනවා lay panel එකට ඇවිල්ලා මගේ text එකයි මගේ shape එකයි select කරගන්නවා shift key එකත් එක්ක text එක select කරා ඊට පස්සේ shift key එක press කරගෙන shape එක select කරා ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ text එකේ සම්පූර්ණ කොටස නැහැ ඒකට මොකද කරන්නේ ඒ ටික ගන්නවාට කරන්න තියෙන්නේ නැවතත් text tool එක ගන්න text tool එක අරගෙන ඔයාගේ text එක උඩ එකපාරක් select කරන්න ඊට පස්සේ ඔයාලට මේ විදිහට text box එක බලා ගන්න පුළුවන් මම කරන්නේ මේ text box එක මේ විදිහට select කරලා ඒක extend කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති අපි අර type කරපු ඔක්කොම ටික appear වෙන්න පටන් ගන්නවා. මම මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ මම lay panel එකට ගිහිල්ලා මගේ shape එක select කරනවා. shape එක select කරලා නැවතත් move tool එක අරගෙන control T press කරනවා. ඊට පස්සේ මට හැකියාව තියෙනවා මේ විදිහට shape එකේ size එකත් වෙනස් කරගන්න. ඊට පස්සේ මම කරන්නේ මගේ text layer එක double click කරනවා text layer එකේ double click කරන්න ඕන මෙන්න මේ thumbnail එක උඩ ඊට පස්සේ control T press කරලා character edit එක අරගෙන text එකේ color එක black color දාගන්නවා right අපේ text bar එක සම්පූර්ණයෙන්ම create වෙලා ඉවරයි හරි ඊට පස්සේ මම කරන්නේ crop tool එක ගන්නවා crop tool එක අරගෙන ඔයාලට මෙතන crop tool එකට අදාළ option bar එක එනවා මෙතන value එකක් තිබ්බොත් යම් කිසි ඒක clear කරන්න ඊට පස්සේ නැවතත් move tool එක අරගෙන නැවතත් crop tool එක ගන්න ඊට පස්සේ අපිට crop tool එක free use කරන්න පුළුවන් කිසිම size එකකට lock නොවි ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට උඩින් කුඩා කරගන්නවා ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ විදිහට දකුණු අත පැත්තට ඇවිල්ලා මෙන්න මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ text bar එක සම්පූර්ණයෙන්ම cover වෙනවා. ඊට පස්සේ මම කරන්නේ enter key එක press කරනවා. ඊට පස්සේ අපිට මේ background එක අවශ්‍ය නැහැ. background එක මම off කරගන්නවා. off කරගෙන මම control එකයි shift එකයි s එකයි press කරනවා. ඊට පස්සේ මෙතන අපිට පුළුවන් කැමති name එකක් දෙන්න. මම text animation කියලා name එක දෙනවා. හරි ඊට පස්සේ මේකේ type එක මම png කියන type එක දෙනවා ඊට පස්සේ save කරනවා මම නැවතත් Adobe Premiere එකට එනවා Premiere එකේ project panel එක open කරගෙන තියෙන්නේ අපි save කරපු png එක open කරගමු මෙතන මම save කරපු png file එක මම drag and drop කරනවා මගේ project panel එකට මේ file එක ඊට පස්සේ මේක timeline එකට ගේනවා timeline එකට ගෙනල්ලා අපිට ඕන විදිහට මේක resize කරගමු ඕන ප්‍රමාණයට හරි ඊට පස්සේ මම කරන්නේ play head එක මගේ මේ shape එකේ නැත්තම් මේ png file එකේ මුලට කියනවා ඊට පස්සේ effect control එකට එන්න effect control එකට ඇවිල්ලා මෙතන motion යටතේ අපිට position බලා ගන්න පුළුවන් අපිට පුළුවන් මෙතන position වල second value එක select කරගෙන drag කරලා මේකේ position එක හදා ගන්න කැමති තැනකට හරි මේ විදිහට හදාගෙන ඊට පස්සේ මම මෙතන first value එක select කරලා ඒක දකුණු අත පැත්තට drag කරනවා මගේ screen එකෙන් පේන්නේ නැති වෙලා යනකම් හරි ඊට පස්සේ මම කරන්නේ මෙතන position වල ඉස්සරහින් තියෙන stopwatch එක එකපාරක් press කරනවා ඊට පස්සේ මම play head එක තරමක් මැදට ගෙනව මේ විදිහට මගේ lay එකේ මැදට ඊට පස්සේ මම කරන්නේ මගේ position first value එක select කරනවා වම් අත පැත්තට ඒක drag කරනවා text එක appear වෙලා ඉවර වෙනකම්ම right ඊට පස්සේ අපි බලමු මේ animation එකේ speed එක හදා ගන්න ඕනද කියලා මම මුලට ගිහිල්ලා play කරනවා views එන්නේ නැහැනේ subscribers ලා එන්නේ නැහැනේ මේ වගේ ගොඩක් දේ තව ටිකක් විතර slow වුණා නම් okay ඉතින් මම විශ්වාස කරනවා අද මේ කරපු වැඩේ ඔයාලට ගොඩක් හොඳට පැහැදිලි වෙන්නේ නැති මේක Adobe Premiere වලින් ඔයාලට කරගන්න පුළුවන් නම් Premiere වලින්ම කරන එක ලේසි. ඉතින් Premiere වල මම කතා කරපු features options නැත්තම් ඔයාලට හැකියාව තියෙනවා මේක Photoshop වලින් මම කියලා දුන්න විදිහට create කරගන්න. ඉතින් අනිවාර්යෙන්ම මේ ගැන ඔයාලගේ idea එක comment කරන්න. ඒ වගේම තමයි subscribe කරන්නත් කියලා හැමෝටම මතක් කරනවා. ඉතින් ආයෙත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස් ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.